ආයිබෝන් කියලා පිළිගන්නවා. මම අද ඔයගලන්ට අරගෙන ආවා අලුත් අදහසක්. මේක ඇවිල්ලා දැනට ලංකාවේ නිකම් පොළොවට පස් වෙලා යන අපද්‍රව්‍යකින් කරන්න පුළුවන් වෙනස්ම නිෂ්පාදනයක්. මේක දැනට ලෝකේ තියෙන නිෂ්පාදනයක්. ඒ වුණාට ලංකාවේ මං හිතන්නේ මම දැකලා නැති තරම්. ඉතින් අපි හැමෝම අහලා තියෙනවා විජය ලංකාවට එද්දි කුවේනේ රෙදි වීර්යය හිටියා කියලා. නමුත් අද වෙනකොට ලංකාවේ තමන්ට අවශ්‍ය ෆැබ්‍රික් ප්‍රොඩක්ෂන් එකට එහෙම නැත්නම් අපි එක්ස්පෝර්ට් කරනවා ගොඩක් ෆැබ්‍රික්ස්. ඉතින් මේ ෆැබ්‍රික් බේස් ප්‍රොඩක්ට්ස්. ඉතින් ඒ ප්‍රොඩක්ට්ස් වලට අවශ්‍ය යාන් නැත්නම් මේ නූල් නිෂ්පාදනය කරගන්න බැරි තත්යකට රට වැටලා තියෙනවා. ගොඩක් වෙලාවට චයිනා වගේ රටවල් වලින් අපිට ඉම්පෝර්ට් කරන්න සිද්ධ වෙලා තියෙනවා. ඉතින් මේ වගේ ප්‍රශ්න වලට විසඳුමක් විදියට ඔයාලට පුළුවන් නම් ලංකාවේ ඉවත දාන අපද්‍රව්‍ය වලින් මේ ප්‍රොඩක්ට් එක නිෂ්පාදනය කරන්න ඒක කොච්චර වැලියු එකක් වෙනවද රටට. එහෙනම් අපි අයිඩියා එක ගැන කතා කරමු. ඉතින් මේක කරන්න මම ඔයාලට උදාහරණයක් අරගෙන පැහැදිලි කරන්න කෙසෙල් ශාකය. ඉතින් මේ කෙසෙල් ශාකයෙන් ඔයාලට කරන්න තියෙන්නේ මේ කෙසෙල් බඩ අරගෙන මුලින්ම මේවා පොඩි කෑලි පොඩි තීරු බවට පත් කරගන්නවා. ඊට පස්සේ මේක අපිට වේල ගන්න පුළුවන්. එහෙම නැත්නම් වේල ගන්න නැතුව අපිට මේ ඇල්කලයි ට්‍රීට්මන්ට් එක කරන්න පුළුවන්. ඉතින් මේ ඇල්කලයි ට්‍රීට්මන්ට් එක කියන්නේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්. එහෙම නැත්නම් අපි සිංහලෙන් කියනවා කෝස්ටික් සෝඩා කියලා. මේ කෝස්ටික් සෝඩා පොඩි ප්‍රමාණයක් දාපු ද්‍රාවණයකට දාලා මේ අදාළ ශාකමය කොටස් ටික රත් කරනවා. ඉතින් මේ ට්‍රීට්මන්ට් එකෙන් පස්සේ අපිට ලැබෙනවා සාමාන්‍යයෙන් ඒකේ තියෙන වැක්සි සබ්ස්ටැන්සස් එහෙම නැත්නම් මේකේ තියෙන ඉම්පියුරිටිස් අපිට වැඩක් නැති කොටස් එහෙම නැත්නම් මේකේ තියෙන අපද්‍රව්‍යමය කොටස් අයින් වෙලා මේ පිරිසිදු තන්තුව පමණ පිළිවෙලට ගැලවිලා ඒ කියන්නේ ඒකේ තියෙන බොන්ඩ්ස් ටික අයින් වෙලා අපිට මේක පහසුවෙන් වෙන් කරගන්න පුළුවන් මට්ටමකට මේ තන්තුව පත් වෙනවා. ඉතින් මේ ට්‍රීට්මන්ට් එකෙන් පස්සේ අපිට මේකෙන් කෙලින්ම කෙදි අතින් උනත් වෙන් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඒකට පොඩි යන්ත්‍රයක් නිෂ්පාදනය කරගන්නත් පුළුවන්. ඉතින් ඊට පස්සේ මේ යාන් ටික අරගෙන අපිට මේක තනි යාන් එකක් විදියට මේක හොතා ගන්න පුළුවන් මොකක් හරි කෝන් එකකට. ඊට පස්සේ ඔයාලට මේ ප්‍රොඩක්ට් එක භාවිතා කරලා ෆැබ්‍රික් වියන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මේ ප්‍රොඩක්ට් එක පොඩි කෑලි වලට පත් කරලා ඊට පස්සේ ඔයාලට කඩදාසි නිෂ්පාදනය කරන්නත් ගන්න පුළුවන්. ඉතින් මේ අපි හදාගන්න ෆැබ්‍රික් පාවිච්චි කරලා කරන්න පුළුවන් නිෂ්පාදන ගත්තොත් එහෙම අපිට දැනට රෙදි භාවිතා කරන ඕනම නිෂ්පාදනයක් සඳහා යොදා ගන්න පුළුවන්. ඉතින් ඇත්තම කුඩා ළමුන්ගේ නිෂ්පාදන වගේ දේවල් සම්බන්ධයෙන් රෙකමන්ඩ් කරන්න මට අදහසක් නැහැ. නමුත් සාමාන්‍යයෙන් මේ ෆැබ්‍රික් එක ඇත්තම ගත්තොත් දැනට අපි භාවිතා කරන ක්ලෝතින් අපි කොයින කොටන් ඒ විදිහේම මැටීරියල් එකක් විදිහට තමයි මේකත් හැදෙන්නේ. ඊළඟට ඔයාලට පුළුවන් මේ කඩදාසින් හරි මේ දේවල් වලින් බෑග් නිෂ්පාදනය කරන්න. ඊට පස්සේ දෙක හෝම් දෙක අයිටම්ස් මොනවා හරි දේවල් මැට්ස් වගේ දේවල් මේ වගේ ලොකු රේන්ජ් එකක ප්‍රොඩක්ට් ගොඩක් ඔයාලට මේකෙන් හදන්න පුළුවන්. ඉතින් මේ ප්‍රොඩක්ට් එක ඉනෝවේට් කරන්න එහෙම නැත්නම් මේ ප්‍රොඩක්ට් එක කොහොමද ඩෙවලොප් කරන්නේ තවදුරටත් කියන එක ගැන අපි කතා කරොත් මම ඔයාලට මුලින්ම රෙකමන්ඩ් කරනවා පොඩ්ඩක් මේ සම්බන්ධයෙන් තියෙන දැනට තියෙන ලේටස්ට්ම ටෙක්නොලොජිස් මොනවද ඊට පස්සේ මොනවද දැනට මේ වෙනකොට හොයාගෙන තියෙන්නේ කොහොමද මේවා ඩෙවලොප් කරලා තියෙන්නේ කලින් සයන්ටිස්ට්ලා මේ වගේ දේවල් පොඩ්ඩක් ස්ටඩි කරන්න පොඩ්ඩක් රිසර්ච් පේපර්ස් වගේ කිව්වොත් ඔයාලට ගොඩක් දේවල් හොයාගන්න පුළුවන්. ඉතින් තව ඔයාලට පුළුවන් මේකට මේ නැනෝ ප්‍රොපර්ටිස් සෙට් කරන්න. ඉතින් මේක නැනෝ කොල්ල එකක් කෝඩ් කරලා ඔයාලට පුළුවන්. එහෙම නැත්නම් මේකට වෙන මොකක් හරි භාවිත ක්‍රමවේදයකින් මේක නැනෝ ප්‍රොපර්ටිස් සෙට් කරන්න පුළුවන් මේ ෆයිබර්ස් වලට. ඉතින් මම දැක්කා රිසර්ච් පේපර් එක මේ කෙසෙල් බඩ එහෙම නැත්නම් මේ කෙහෙල් පට්ට භාවිතා කරලා ඒගොල්ලෝ ෆැබ්‍රිකේට් කරලා තියෙනවා ෆැබ්‍රික් එකක් නන් වෝන් ෆැබ්‍රික් එකක්. ඉතින් මේකද ඒගොල්ලෝ භාවිතා කරලා තියෙන මේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ද්‍රාවණය යොදලා ඇල්කලයින් ට්‍රීට්මන්ට් එක කරලා ඊට පස්සේ මේ ෆැබ්‍රික් එක අරගෙන මේක තව වෝටර් රිපලන්ට් ට්‍රීට්මන්ට් එකක් කරලා වෙනම ද්‍රාවණයක ඊට පස්සේ මේක අරගෙන මේකට රෙසින් එකක් ආලේප කරලා තියෙනවා. ඊට පස්සේ මේකට මේ ගැමා කිරණ නිරාවරණය කරලා එහෙම නැත්නම් ගැමා කිරණ ට්‍රීට්මන්ට් එකක් දීලා ඊට පස්සේ ඒගොල්ලෝ බලලා තියෙනවා මේකේ ක්වොලිටි එක කොහොමද වෙනවද කියලා. ඉතින් මේක ගොඩක් සක්සස් වෙලා තියෙනවා. මේ ට්‍රීට්මන්ට් වලින් පස්සේ මේගොල්ලන්ට පුළුවන් වෙලා තියෙනවා මේ ෆැබ්‍රික් එකේ ශක්තිමත්භාවය වැඩි කරගන්න සහ මේකේ වෝටර් ඇබ්සර්බන්සි එක එහෙම නැත්නම් ජලය උරා ගැනීමේ ප්‍රතිශතය ගොඩක් අඩු කරගන්න. ඉතින් මේ වගේ පර්යේෂණ රාශියක් තියෙනවා. පොඩ්ඩක් ඕගොල්ලෝ ස්ටඩි කරලා බලන්න. ඔයාලට ගොඩක් දේවල් හොයාගන්න පුළුවන් වෙයි. ඉතින් මේ ප්‍රොඩක්ට් එක මේ අයිඩියා එක මේ බිස්නස් එක එක්ස්පෑන්ඩ් කරන්නේ කොහොමද කියන එක ගැන කතා කරොත් එහෙම ඔයාලට පුළුවන් මේ කෙසෙල් ශාකයම අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට මේකට ෆයිබර්ස් තියෙන වෙන ඕනම ශාකයක් යොදා ගන්නත් පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් විවිධ ප්‍රොඩක්ට්ස් රේන්ජ් එකකට යන්න. මේ සාමාන්‍යයෙන් දැනට අපි දකින මේ අපිට හිතන කන්වෙන්ෂනල් ප්‍රොඩක්ට්ස් වලට වඩා ඔයාලට පුළුවන් අන්කන්වෙන්ෂනල් ප්‍රොඩක්ට්ස් ඩෙවලොප් කරන්න, ඉනෝවේට් කරන්න. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් දැනට ඔයගොල්ලෝ ඉන්න මාකට් එකට වඩා අලුත් මාකට් එකකට මේක අරගෙන යන්න. ඉතින් මම හිතනවා ලංකාවට වඩා ලංකාවෙන් එළිය මේ වගේ දේවල් වල ලොකු මාකට් එකක් තියෙයි. ලංකාව ඇතුලේ සමහර නිෂ් වලට මේකට හොඳ මාකට් එකක් හදන්න පුළුවන් ප්‍රොඩක්ට් එකක් වෙයි කියලා. ඉතින් ඔගොල්ලෝ ස්ටඩි කරලා බලන්න. පොඩි අදහසක් තමයි දුන්නේ. කරුණු ගොඩක් කියන්න බෑ. මොකද ෂෝට් වීඩියෝ එකක් කරන්නේ. ඉතින් ඒ නිසා ඔයාලට මොන හරි ගැටලු තියෙනවා නම් යමු කරන්න. මම දන්න විදියට මම ඔයගලන්ට අදහස් ෂෙයා කරන්න. ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ගිහින් එන්නම්. ජය වේවා.